අයිබෝන් යම් YouTube channel එකේ අපි අද ආවා කොළඹට ගොඩාක්ම ළඟ සතියන්තයේ දවසක විනෝද වෙන්න කැමති ඔයගොල්ලන්ට පවුලේ සැමටම එන්න පුළුවන් බය නැතුව නාන්න පුළුවන් කිසිම ගැඹුර නැති ගොඩක් අය වද වෙන්නේ මේ වගේ දේවල් ගැන එimhe ගැඹුර නැහැ ප්‍රශ්නයක් නැහැ වතුර පාරවල ගොඩාක් සැර නැහැ ඒ නිසා බය නැතුව පවුලේ පොඩ්ජයත් එක්ක මුළු පවුලේත් එක්කම එන්න පුළුවන් ඒ වගේම travel කරන තරුණයෙක් වශයෙන් තරුණියක් වශයෙන් අනිවාර්යයෙන්ම එන්න ඕන තැනක් මොකද කොළඹට ළඟ නිදන් හැංගිච්ච ඒ වගේම මේක ඇත්තටම මේකත් නිදානයක් ඒ තරම් ලස්සනයි ගොඩාක් ලස්සනයි අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මෙතනට ඇවිල්ලා බලන්න ඕනේ මේ වීඩියෝ එකෙන් බැලුවා වගේ නෙවෙයි ළඟට ඇවිල්ලා බලද්දි මේ පරිසරයේ දැනෙන සිසිලස මේ වතුරේ තියෙන හීතල මේ තියෙන නිදහසත් එක්ක අර පීඩාකාරී ජීවිතෙන් ඔබට මිදෙන්න පුළුවන් ඒ නිසා ඔබට අපි ආරාධනා කරනවා අනිවාර්යෙන් මෙතනට එන්න ඕනේ කියලා. මෙතනට එනවා නම් ඔබ එන්න ඕනේ පානදුර රත්නපුර පාරේ හොරණ පැත්තේ නම් එද්දි ඉංගිරිය පහු කරගෙන එන්න ඕනේ ඈගල්ලොය පාරනේ. ඈගල්ලොය පාර ඉංගිරිය පහු කරගෙන ඔයගොල්ලෝ එද්දි ඈගල්ලොය පාරේ එද්දි කාගෙන් හරි යවුවොත් නාන තැන කොතනද කියලා ඕනම කෙනෙක් කියයි. අපි පාර මගදී හම්බෙච්ච අපේ අංකල් කෙනෙක්ගෙන් ඇහුවම කිව්වා මේකට කියන්නේ බිලිවල කියලා. අපි හරියටම දන්නේ නැහැ මේකේ නම බිලිවලද නැත්නම් වෙන මොකක්ද කියලා. බිලිවල කියලා නම තිබුණාට මෙතන බිලි ගන්නේ නැහැ. එහෙම කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. මෙතන කිසිම ප්‍රශ්නයක් නැහැ. ගමේ අයත් නානවා. ඒ වගේම ගොඩක් නිවාඩු දවස්වලට පිටින් ඇවිල්ලා හොඟ දෙනෙක් නානවා. ඒ නිසා පවුලේ හැමෝටම බය නැතුව එන්න පුළුවන් තැනක්. ඒ නිසා අපි අපි මතක් කරනවා මෙතනට ඇවිල්ලා යන්න ඔබත් එන්න. ඒ තරම් ලස්සන තැනක් මෙතන විනෝද වෙන්න විනෝදයෙන් ගත කරන්න කාලේ මේ නිදහස විඳින්න ඔබට අපි මතක් කරනවා. මේ අපි හැමදාම මේ ගමන්වලදී පෙන්වන දෙයක් තමයි මේ හැම සංචාරකයෝ කියලා එන කට්ටිය හැමෝම ඒ තැන්වලට කරන විනාශ මේ අද අපි දකින ටික කාලා බීලා වනසලා තමයි ගිහින් දෙන වීදුරු කටු දාලා මේ වගේ දැන් ගොඩක් ලංකාවේ නැහැ. ඒ වගේම මේ වගේ තීන රටවල් ගොඩක් නැහැ. මේ ලස්සන රටේ ඉන්නේ ලස්සන මිනිස්සු කියලා පෙන්වන්න කියලා අපි අයගෙන් ඉල්ලනවා. ඒ නිසා මේ වගේ කුණු තැන දදා යන්න එපා. Taman අරගෙන ආවුව කාපු බීපුව ගෙදර අරගෙන යන්න. ලස්සන මිනිස්සු වගේ මොකද මේ වගේ ලස්සන රටකට හරියන්නේ ලස්සන මිනිස්සු විතරයි. ඒ නිසා මතක් කරනවා කාපු බීපුව අනිවාර්යෙන් අරගෙන යන්න. මෙහෙම දාලා ඉතින් වනසලා යන්න එපා.